ඔයා කියන ඕනෑම දෙකට උත්තර දෙන්න පුළුවන් විදිහට chat bot කෙනෙක් ඉඳියොත් කොහොමද? අද වීඩියෝ එක Chat GPT AI ගැන. ඉතින් ඔය channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන subscribe කියන බටන් එක ක්ලික් කරලා ළඟ තියෙන bell icon එක ක්ලික් කරලා ලෑස්ති වෙන්න. ඒතර අපි වීඩියෝ එක දාපු ගමන් notification එකක් ගෙන්න ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් අද අපේ වීඩියෝ එක ගැන කතා කරන්නේ Chat GPT AI ගැන. ඉතින් ඔයගොල්ලෝ ගොඩක් කට්ටිය දන්නේ නැති කෘත්‍රිම බුද්ධිය. දැන් කාලේ හැටියට ගොඩක් කට්ටිය කතා වෙන දෙයක් තමයි කෘත්‍රිම බුද්ධිය. කෘත්‍රිම බුද්ධිය කියන්නේ මොකක්ද? ඒ කියන්නේ Chat GPT AI කියන්නේ මොකක්ද? Open AI කියන්නේ මොකක්ද? අද කතාව ඒ ගැන. ඉතින් Chat GPT එකක් කියන්නේ Open AI සමාගමේ 2022 නොවැම්බර් එළි දක්වපු අලුත්ම තාක්ෂණයක්. ඒ කියන්නේ කෘත්‍රිම බුද්ධිය. හරියටම අපි හිතන දේවල් අපිට ලියන්න විතරයි තියෙන්නේ. ඒක එවලෙම ඒ වගේම අපිට ඕන කරන ඩිසයින් එකට ඒ විදිහටම අපිට කෘත්‍රිමව හිතලා හරියටම අපේ බුද්ධිය වගේම කෘත්‍රිමව හිතලා අපිට ටග්ගල තප්පර ගානකින් අපේ නිර්මාණ අපිට දෙන විදිහට තමයි කෘත්‍රිම බුද්ධිය වැඩ කරන්නේ. එහෙනම් අපිට ඕනම කරන දෙයක් කරගන්න පුළුවන් මේ Chat GPT එක හරහා. ඒ කියන්නේ කෙටියෙන්ම කිව්වොත් අපිට කියමු අපිට ඕනි එස් එකක් ඔය ලියාගන්න, ගානක් හදාගන්න. තව content creators වලට script එකක් ලියාගන්න. කියන්නේ දැන් මම YouTube channel යන්නේ. මගේ YouTube channel එකට මම හදනවා දැන් මේ Chat GPT එකේ වීඩියෝ කියමුකෝ. මම හදනවා මොකද්ද මේ Chat GPT එක ගැන මට විස්තරයක් ඕන. කිව්වා එයා තනිකර ඉංග්‍රීසියෙන් ඔක්කොම මට ගෙනත් දෙනවා. කියන්නේ එස් එකක් ඒ කියන්නේ script එකක් ලියලා දෙන පිටපතක්. පිටපතක් ලියලා ගන්න පුළුවන් අපිට මේ වගේ script, essay, ඒ වගේම වීඩියෝ හදා ගන්නත් පුළුවන්. ෆොටෝ හදා ගන්න පුළුවන්. ඒ වගේම ගානක් හදා ගන්න පුළුවන්. මේ වගේ අපිට වටින ඕනෑම දෙයක් කරගන්න පුළුවන් මේ Chat GPT AI හරහා. ඉතින් කොහොමද අපි මේ Chat GPT එක ෆෝන් එකකින් කරගන්නේ? ගොඩක් කට්ටිය දන්නවා ඇති Chat GPT එකකින් ලොගින් වෙලා කරන්න හැටි. ඉතින් අපි මොබයිල් ෆෝන් එකෙන් Chat GPT යූස් කරන හැටි තමයි අද කතා කරන්නේ. ඉතින් ඒකට යන්න ඕනේ ඉස්සෙල්ලාම Chrome කියන app එකට. Chrome, Samsung Internet වගේ web browsing වලින් ඔයගොල්ලන්ට යන්න පුළුවන්. ඔයගොල්ලෝ ඉස්සෙල්ලාම open කරගන්න ඔයගොල්ලන්ගේ web browser එක. මම Chrome එක open කරනවා. Chrome එක open කරාට පස්සේ මෙහෙම interface එක තියෙන්නේ. ඊට පස්සේ මෙතන search bar එක touch කරන්න. touch කරාට පස්සේ ඔයගොල්ලෝ මෙතන search කරනවා chat space එකක් තියලා හිස් තැනක් තියලා GPT කියලා search කරලා enter කරන්න. enter කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන introduction chat GPT කියලා තියෙනවා. ඔයගොල්ලෝ ඒක touch කරන්න. touch කරාට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති Chat GPT එක ගැන පොඩි විස්තරයකුත් දාලා Open AI කියලා තියෙනවා. ඊට පස්සේ උඩ මෙනු එකක් තියෙනවා. ඔන්නම් පළට යනකොට ඒගොල්ලෝ විස්තර ටිකුත් තියෙනවා. විස්තරය ඉතින් අපි මෙතන මෙනු එක ටච් කරමු. අපි ලොගින් ඉන් එකයි මෙතන sign up කියලා එකක් තියෙනවා. අපි sign up එකට ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන email address එක තියෙන email address එක type කරන්න කියලා තියෙනවා. නැත්නම් මෙතන email address එක type කරන්න කියලා නැත්නම් අපිට Google එකකින් යන්නත් පුළුවන්. අපි Google continue with Google දෙමු. ඊට පස්සේ මගේ email address එක පෙන්නනවා. මම මෙතනින් කැමති එක touch කරනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන about yourself කියලා තියෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ නම තියෙනවා. ඔන්න ඔහොම මම නම දාගන්න MR Tedro කියලා. ඊට පස්සේ organization name එක දාන්න පුළුවන් අපිට කැමති විදිය. ඒකටත් මම MR technology කියලා දෙන්නම්. ඊට birthday එක දාන්න අපිට දිනේ ගානට වෙලාවත් එක්ක. අපි දිනේ දාමු ගානට. ඉස්සලා මාසෙ දාන්න තියෙන මෙතන. ඊට පස්සේ මෙතනින් continue කියන එක දෙන්න. මම continue කරා. ඊට පස්සේ මෙතන අපි verify කරන්න ඕනේ කියලා තියෙන email number එක ශ්‍රී ලංකා අපි number එක දෙමු. අපි මෙතන send code එකට යනවා. ඉතින් අපි මෙහෙම code එක දාලා verify කරගත්තා. verify කරගත්තාට පස්සේ අපි අහනවා මෙන්න මෙහෙම අපි Chat GPT එකට යන්න. ඕන අපිට API code එකක් කරන් යන්නත් පුළුවන්. ඔන්න ඔහම Chat GPT එක තියෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙතන පේනවා තියෙන next කියලා බටන් එකක් තියෙනවා. මේකේ තියෙනවා ඉතින් අපිට next done කියලා දෙනවා. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට limitation ටිකක් තියෙනවා. ඒ වගේ ටිකක් තියෙනවා. ඉතින් මේ කියන්නේ මේගොල්ලෝ විස්තර ටිකක් කියන පොඩ්ඩක් එක බලන්න. අපි ඉස්සලා මෙතන දැන් send a message කියලා දැන් send a message උන්ට පේනවා මෙතන send a message කියලා type bar එකේ තියෙනවා. අපි එතනට අපි කරගන්න ඕනේ වැඩේ දෙන්න ඕනේ. ඒ කියන්නේ දැන් අපි
ඊමේල් එකක් හදාගෙන දැන් sign up වෙලා ඉවරයි නේ මේකට. දැන් අපිට ඕනි කරගන්න වැඩි. ඒ කියන්නේ දැන් අපි හිතමු දැන් මම අර කලින් කිව්වා වගේ අපිට රචනාවල් ලියා ගන්නවා. ගානක් හදා ගන්නවා. ඒතර අපිට content creators ලා විදිහට script එකක් ලියා ගන්න ඕන. ඒ වගේ වැඩ අපිට කරගන්න පුළුවන් කිව්වනේ. ඉතින් අපි දැන් බලන්න හදන්නේ වැඩක් කරගන්න හැටි. අපි ඉස්සෙල්ලා මේකේ type කරන්න ඕනේ අපිට වෙන්න ඕනේ දේ. අපි type කරමු. අපි හිතමු ලංකාව ගැන වචන 300ක් ලියන්න කියලා කියමු වැඩ කරනවා කියලා බලන්න ඉස්සෙල්ලාම. ඔන්න ඔහොම මම දානවා. ඊට පස්සේ මෙතන ඔයගොල්ලන්ට පේන ඇති මෙන්න මෙතන බාර් එකක් තියෙනවා. මැසේජ් එක සෙන්ඩ් කරන්න වගේ. ඒක අපි ටච් කරමු. ඔයගොල්ලන්ට පේන ඇති දැන් පටන් ගත්ත රචනාව ලියන්න. ඒක ලියන්න පටන් ගත්තා Chat GPT එකකින්. ශ්‍රී ලංකාවේ වර්ග අඩි ප්‍රමාණය හෙක්ටයාර් ප්‍රමාණය තියෙනවා. ඊට පස්සේ බලන්න යන යුනෙස්කෝ සංවිධානය ගැන තියෙනවා විස්තරයක්. මිනිහාගේ ආසියාව ගැන තියෙනවා. ඔයගොල්ලන්ට පේන ඇති මෙතන හරියටම තප්පර ගානකින් ශ්‍රී ලංකාව ගැන හොයලා දුන්න හැටි ශ්‍රී ලංකාව ගැන. ඉතින් මෙයාගේ ලේසියෙන් ටක් ගාලා වැඩ කරගන්න පුළුවන් ඔයගොල්ලන්ගේ වැඩ. අපි තව එකක් බලමු මෙතන. අපි පොඩ්ඩක් ප්‍රෝග්‍රෑමින් විදිහට හිතමු. ඔහොම දීලා ඊට පස්සේ අපි මේක සෙන්ඩ් කරගමු. ඔයගොල්ලන්ට පේනද මෙතන HTML කෝඩ් එක වදිනවා. දැන් මම බැලුවේ HTML කෝඩ් එකකින් අපි වෙබ්සයිට් එකක් හදාන්න ඉදී. ඒ කියන්නේ ටෙක්නොලොජි වෙබ්සයිට් එකක් හදාගන්න ඉදී. ඔයගොල්ලන්ට පේන ඇති මෙතන HTML කෝඩ් ටික ටක් ගස් කරලා වැදුණා. ඔයගොල්ලන්ට පේන ඇති මේ H2 එකෙන් සිලෙක්ෂන් එකක් දාලා ඊට පස්සේ H2 එකෙන් දාලා තියෙනවා මෙතන welcome to our technology website කියලා web page කියලා sorry web page කියලා. ඊට පස්සේ paragraph එකක් ඉදිරියට තියෙනවා. this is a simple page of showcase technology related content කියලා තියෙනවා. ඊට පස්සේ මෙහෙම ටිකක් තියෙනවා. ඊට පස්සේ li එකෙන් දාලා තියෙනවා මෙතන *ef කියන්නේ link එකක් විදිහට link එකක් අපි link කරලා තියෙන්නේ මේක. කියන්නේ shortcut විදිහට home product service about content කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන header එකේ දාලා තියෙනවා technology website page කියලා header එකේ. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන margin එහෙම දාලා තියෙනවා. style එකේ තියෙන ටික. මේකේ CSS ටික තමයි මේ style කියලා වැදලා තියෙන්නේ. ඕන අපිට class ID එකක් දාන්න පුළුවන්. CSS ටික වෙනම බෙදලා තියෙනවා. ඊට පස්සේ HTML ටික වෙනම බෙදලා තියෙනවා. ඔයගොල්ලන්ට පේන්නේ නැති. හරියටම ඉතින් ලේසියෙන්ම වෙබ්සයිට් එකක් වුණත් දාන්න පුළුවන් මෙතන. ඔයගොල්ලන්ට පේන්නේ නැති මෙතන app එකක් වුණා ටග් ගාලා හදා ගන්න පුළුවන් ඕනම app එකක්. ඔයගොල්ලන්ට පේන්නේ නැති කෝඩ් එකක් බග් එකක් අඳුර ගන්න උනොත් මේක ඕන විදිහකට පාවිච්චි කරන්න පුළුවන් ඔයගොල්ලන්ට කැමති විදිහකට. ඉතින් අපි බලමු ඔයගොල්ලන්ගේ home screen එකට. ඒ කියන්නේ මේ මෙන්න මෙතනට home එක තියෙනවානේ. home එකට මේකේ shortcut එකක් දාන්න ඉතින් නැත්නම් අපි Chrome එකට ගිහලා හොයන්න බෑනේ වෙලෙම. අපි කොහොමද මේ Chat GPT වෙබ්සයිට් එක අපි app එකක් විදිහට හදාගන්නේ කොහොමද කියලා බලමු. ඒ කියන්නේ shortcut එකක් විදිහට home එකට add කරගන්න කොහොමද කියලා බලමු. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙන්න මෙතන Chat GPT එකේ තියෙනවා මෙන්න මෙයාගේ ඉරි කැලි තුනක්. එකක ටච් කරන්. ටච් කරලා ඒකේ new chat කියලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන new chat කියලා තියෙනවා. ඒක ටච් කරා. ටච් කරාට පස්සේ මෙන්න මෙහෙම ආය මුල එකටම එනවා. ඒ කියන්නේ අපි ඉස්සලාම් chat කරපු තැන අන්න එතන එනවා Chat GPT කියලා. ඊට පස්සේ අපි මෙන්න මෙතන 33 ටච් කරා. 33 ටච් කළා. ඒකේ ටච් කරන මෙතන add to home page කියලා. ඊට මෙතන තියෙන Chat GPT කියලා. ඊට පස්සේ add කෙනෙක් ටච් කරනවා. ටච් කරාට පස්සේ අපිට home එකේ home screen එකේ එන්න ඕනේ. app එකේ විදිය අහනවා. අන්න එයාගේ එකක් එන්න ඕනේ. add කිව්වට මම මෙහි add වෙලා ඇති. ඔයගොල්ලන් පේන්නේ නැති මෙතන Chat GPT එකේ icon එක add වෙලා තියෙනවා. ඉතින් අපිට ලේසියෙන් එතකොට දැන් මෙතන ආයෙ site වලින් ගිහලා ගන්න ඕනේ නැහැ. අපිට මේකෙන් මෙතනින් ගිහලා Chat GPT එකට ගිහිල්ලා ටක් ගාලා වැඩක් කරගන්න පුළුවන්. කලින් වගේ වැඩ කරගන්න පුළුවන්. හරිම ලේසියි. ඉතින් මෙන්න මෙහෙම තමයි Chat GPT එකකින් වැඩ කරගන්නේ. අපි මේ වගේ වැදගත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු.